හැම දිනාම සාදුනාදයක් පවත්වන්න තිසරණ සහිත උතුම් පංචශීලය සමාදන් වීම සඳහා තෙවරක් නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි อดินนาดานาเวรมณีสิกขาปดังสมาธิยามิกาเมสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาธิยามิมุสาวาดาเวรมณีสิกขาปดังสมาธิยามิสุราเมรยมัจจปมาดัตตานาเวรมณีสิกขาปดังสมาธิยามิसमन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා සාදු සාදු බුදු රුවන වඳින්ටයි साधु साधु साधहम नम दिंटाई साधु साधु संग रुवन वंदिंटाई साधु साधु तेरुवं नम दिंटाई ගෞතම මුනිදුගේ සරණ ලැබෙන්ටයි
සම්බුදු බණ පද මට සිහිවෙන්ටයි ලෝතුරු සංඝ ගුණ සිහියට එන්ටයි සම්බුදු සසුනේ පිහිට ලැබෙන්ටයි වන්දිමි වන්දිමි මම බුදු හිමි වන්දිමි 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 මම සදහම් වන්දිමි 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 මම සංඝගණ වන්දිමි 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 මම තෙරුවන් වන්දිමි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි මාගේ නමස්කාරය වේවා තුන් ලොවක් සනසවමින් සව් සතුන් වෙත ලෞතුරා නිවන් පදය දේශනා කොට වදාළ කාන්තිමත් ශාන්තිනායක අමාමෑණී සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බුදුමුවින් දේශනා කොට වදාළ 84,000ක් වූ ධර්මස්කන්ධයෙන් දහම් බිඳකට සවන්පත් යොමු කරන්නට සූදානම් වන බැතින්බර පින්වත්නි මේ වස්සාන සමයයි ගිහි පැවිදි දෙපක්ෂයම පින්බර සිතින් යුක්තව ධම්මානුධම්ම පටිපදාවෙහි නිරත වන පින්බර වස්සාන සමයේ වස්සාන ධර්ම දේශනාවකටයි ඔබ මේ සවන් යොමු කරන්නේ. බෙරික් ශාක්‍ය මුනි සදහම් සෙනසුනේහි මෙවර කටින මහා පින්කමට සමගාමීව මේ වස් කාලය පුරාවටම දේශනා කරනු ලබන එවැගේම ඔබ විසින් ශ්‍රවණය කරනු ලබන බොජ්ජංග ධර්ම දේශනා මාලාවේ තුන්වන ධර්ම දේශනයයි ධර්මානුශාසනාවයි ඔබ මේ ශ්‍රවණය කරන්නේ. බෙරික් ශාක්‍ය මුනි සදහම් සෙනසුනේහි අති ගෞරවහාර විහාරාධිපති අති ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රධාන කොටගත් විහාරස්ත මහා සංඝරත්නයේ අවවාද අනුශාසනා ඇතිව මෙවර මේ වස්සාන සමය පුරාවට මේ ධර්මානුශාසනා පෙළ සිද්ධ කරන්නට කටයුතු යොදා ගත්තා. විශේෂයෙන්ම මෙවර කටින මහා පින්කමෙහි දායකත්වය දරන ඒ කටින කණ්ඩායම එහෙම නැත්නම් කටින පින්කම සිද්ධ කරන්නේ පින්වත් පිරිස ප්‍රධාන කොටගෙන සතර පීරුවේ දායකාරකාදී පින්වත් හැම දිනාගෙම දායකත්වයෙන් සහභාගීත්වයෙන් එවැගේම අද දවසේ මේ ධර්මානුශාසනාවෙහි ප්‍රධාන දායකත්වය දරන ඒ පින්වත් පිරිසගේ දායකත්වයෙන් මේ දේශනාව සිද්ධ වෙනු ලබනවා. පින්වත්නි
මේ වස්සාන සමයේ ඔබ අවබෝධයේ අංග එහෙම නැත්නම් සම්බොජ්ජංග දේශනා මාලාවට සදහැසිතින් ශ්‍රවණය කරන්ට අදිටන් කරගත්තා. පළවන දෙවන බොජ්ජංග දේශනාවන් ශ්‍රවණය කරලා තෙවන බොජ්ජංගය විරිය බොජ්ජංගය මේ දේශනාවට මාතෘකා වෙනවා. පින්වතුනි, ධර්මානුශාසනාවට මත්තෙන් ස්වාමින් වහන්සේ නමකගේ යුතුයකම බණ අහන ඇත්තන්ට සුළුවෙන් හෝ ධර්ම අවවාදයක් ලබා දෙන එක. පින්වතුනි, අපි දන්නවා දානයන් අතර ප්‍රධානතම ඉහළතම උතුම්ම දානය ධර්ම දානයයි. සබ්බ දානං ධම්ම දානං චිනාති. මේ ධර්ම දානය මේ තරම් උතුම් වන්න හේතුව කුමක්ද? පින්වතුනි, සංසාර ගමනේ මේ සසර ගමනේ ඇති භයානකත්වය වටහාගෙන යම් කිසි කෙනෙක් නිර්වාණාවබෝධය ලබනවා නම් ඒ වගේම යම් කෙනෙක් නිර්වාණාවබෝධය වැඩිීමේ මාර්ගයට පැමිණෙනවා නම් ඒ සිද්ධ කරන්නේම දිනක ධර්මය ශ්‍රවණය කරපු නිසාමයි. ලොවේ පිරිනිවි වදාළ බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා ඒ පිරිනිවීමට පත්ුනේ සංසාර ජීවිතේ කවදා හෝ එක් ආත්ම භාවයකදී උන්වහන්සේලාට ධර්මය ශ්‍රවණය කරන්නට අවස්ථාව ලැබුණ නිසාමයි. මේ ධර්මය ශ්‍රවණය කිරීමෙන්මයි සසර ගමනේ ඇති භියකරු ස්වභාවය අවබෝධ වී ධම්මානුධම්ම ප්‍රතිපදාවෙහි නිරත වන්නට අවශ්‍ය අවකාශ ලැබෙන්නේ. ඒ වගේම ප්‍රඥාව වැඩි දියුණු වෙන්නේ. මාර්ගාංග වඩන්නට, අවබෝධ කරගන්නට ලෙහෙසි පහසු ආකාරයකට ඒ සියල්ලම අපි දැනගන්නේ, ප්‍රඥාව වැඩි දියුණු කරගන්නේ බණ ඇසීමෙන්මයි. එනිසා ඔබ කල්පනා කරගන්න ඕන අද දවසේ මේ ධර්මානුශාසනාවට දායකත්වය දරන පින්නතුන් හැම දෙනාම ඔබ මේ සිද්ධ කරන්නේ පින්නතුනි සුළු පටු පින්කමක් නෙමෙයි, ලොවේ උතුම්ම දානයයි ඔබ මේ සිද්ධ කරන්නේ කියලා හිතට ගන්න ඕන. පින්වත්නි, ධර්ම ශ්‍රවණය කරන අවස්ථාවේදී අපි අපේ සිත සංවර කරගන්න ඕන. කය සංවර කරගන්න ඕන. වචනය සංවර කරගන්න ඕන. සිත, කය, වචනය කියන ద్వාරත්‍රය සංවර කරගෙනයි බණ ඇසිය යුත්තේ. සුණාත කියන්නේ ඒකනේ. සුණාත හොඳින් අහන්න. කොහොමද හොඳින් අහන්නේ? සිත, කය, වචනය තුන්දොර සංවර කරගෙන. දැන් මේ සිත කියන දොර සංවර කරගන්න හරිම අපහසුයි පින්වත්නි. ඇස, කන, නාසය, දිව, ශරීරය කියන මේ පංච ඉන්ද්‍රියන් තුලින්ම රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන පංච ආරම්මණයන් නිරන්තරයෙන්ම සිත තුළට පැමිණෙනවා. ඒ අනුව සිත් පහළ වෙනවා. චෛතසික සිතවිලි ගොඩ නැගෙනවා. හැම වෙලාවෙම මේ සිත හරිම කාර්යබහුලයි. හරිම සංකීර්ණයි. එහෙනම් මේ සංකීර්ණ කාර්යබහුල හිත එක් අරමුණකට සංවර කරගන්නවා කියන එක හරි අමාරු වැඩක්. එහෙනම් බණ අහන එක ඒ තරම් ලේසි නෑ. ඒ නිසා ඔබ කොහොම හරි පින්වතුනි වීරයෙන් යුක්තව සිත සංවර කරගත යුතුයි. ඊළඟට කය වචනය දෙකත් සංවර කරගෙන සුණාත හොඳින් බණ අහන්න. බණ ඇහුනට වැඩක් නෑ. බණ අහන්නයි ඕන.
ධාරේත දැන් මේ අහපු ධර්මය ධාරණය කරගන්න. දැන් දවස් 7ක් පුරාවටම බොජ්ජංග දේශනා පැවැත්වෙනවනේ. මේ බොජ්ජංග දේශනාවම හොඳින් ධාරණය කරගන්න. දැන් පින්නතුනි මේ පැයක් පුරාවට දේශනා කරන ධර්ම දේශනාවේ වචනයක් පාසා අකුරක් පාසා මතක තියාගන්න අවශ්‍ය නැහැ. යම් ධර්ම දේශනාවක් ශ්‍රවණය කරනකොට ඔබ ඒ දේශනාව ශ්‍රවණය කරන්නට මත්තෙන් ධර්ම දේශනාව පටන් ගන්නකොටම හිතන්න මම මේ ධර්ම දේශනාවෙන් එක් ධර්ම කරුණක් හරි මගේ ජීවිතයට අරගෙන එය ධාරණය කරගෙන එයට අනුව ජීවත් වෙනවා කියලා අදිෂ්ඨානයක් ඇති කරගන්න. එහෙනම් මේ ධර්ම දේශනාවෙනුත් එක ධර්ම කරුණක් ඔබ ධාරණය කරගත්තනම් ඒ හොඳටම ඇති. ඊළඟට චරාත ධම්මේ කොච්චර බණ ඇහුවත් මොනතරම් බණ දැනගෙන හිටියත් බණට අනුව ජීවත් වෙන්නේ නැත්නම් අහන බණෙන්වත් දැනගෙන ඉන්න ධර්මයෙන්වත් වැඩක් නැහැ. වටිනම තැන තමයි මෙතන කොතනද චරාත ධම්මේ. ධර්මානුකූලව හැසිරෙන්න ඕන. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. අන්න ඒ විදියට ධර්මයේ හැසිරෙන කෙනාට ධර්මයේම පිහිට පිලිසරණ තියෙනවා. ඒ නිසා පින්නතුනි මේ වෙලාවේදී සිත කය වචනය තුන්දොර සංවර කරගෙන හොඳට බණ අහලා ඔබට අවශ්‍ය ධර්ම කරුණක් වෙද්ද එය ධාරණය කරගෙන ඊළඟ මොහොතේ ඉඳන්ම චරාත ධම්මේ ධර්මානුකූලව ජීවිතේ ගත කරන්න. මොකද පින්වත්නි අපිට මහ ලොකු කාලයක් තව ඉතුරු වෙලා නැහැ. එන්න මිනිසාගේ ආයු ප්‍රමාණය අඩු වෙනවා. ඔබට මට තව දවස් කීයක් ජීවත් වෙලා ඉන්න පුළුවන් වේද කියලා අපි දන්නේ නැහැ. සමහර විට මේ අපි සම්බන්ධ වෙන අවසානම කටින පින්කම වෙන්න පුළුවන්. දැන් හිතලා බලන්ට මේ වස්සාන සමයේ මේ කටින පින්කම් වලට සම්බන්ධ වෙන්න ඕන කියලා හිතාගෙන ඉඳපු කී දෙනෙක් නම් පහුගිය සතියේ මිය යන්ට ඇද්ද? ඊයේ දවසේ මිය යන්ට ඇද්ද? බලන්ටකෝ විවිධ රෝග විවිධ අනතුරු විවිධ ආකාරයට මරණය අප ළඟට එනවා. ඒ නිසා වැඩි කාලයක් නැහැ. මම බණට අනුව ජීවත් වෙනවා තව ටික කාලෙකින් කියලා නෙමෙයි. මේ මොහොතේ ඉඳන් එය ඔබ වැඩිය යුතුයි. ඒ නිසා පින්වත්නි මේ වෙලාවේදී පින්වත් ඔබ හැම දෙනාම ඊ타ත්ම වැදගත් වන ධර්මානුශාසනාවක් ශ්‍රවණය කරන්නට තමයි සූදානම් වෙන්නේ. විරිය සම්බොජ්ජංගය. පින්වතුනි වීරය එහෙම නැත්නම් උත්සාහය මේ උත්සාහය මේ වීරය දෙආකාරයකට අපේ ළඟ තියෙනවා. ඒ තමයි කායික වීරය සහ මානසික වීරය. දැන් පින්වත්නි මේ කායික වීරය සහ මානසික වීරය කියන්නේ හාත්පසින්ම වෙනස් වීරයන් දෙකක්. කායික වීරය ඇති කර ගැනීමේදී අපිට පුළුවන් බාහිරව යම් උපකාර අවස්ථා ලබා ගන්න මේ කායික වීරය වර්ධනය කරන්න. නමුත් මානසික වීරය වර්ධනය කිරීමේදී ඒ මානසික වීරය වර්ධන කරගත යුත්තේ ඇතුලාන්තයෙන්මයි. බාහිර උපකාර භෞතික දේවල් ඔබට එයට ලං කරගන්නට පුළුවන් කමක් නැහැ. දැන් මෙතෙන්දී අපි කතා කරන්න පින්නතුනි මානසික වීරය පිළිබඳව.
අවබෝධය කරා යන ගමනේ තිබිය යුතු ප්‍රධාන අංගයක් තමයි එහෙනම් වීරය කියලා කියන්නේ. එතකොට අවබෝධයේ අංගයක් වන වීරය අපේ මානසික දියුණුව වෙනුවෙන් ඒ ලෝකෝත්තර ස්වභාවය වෙනුවෙන් දියුණු කළ හැක්කේ කෙසේද? දියුණු කළ යුත්තේ කෙසේද යන්නයි මේ ධර්මානුශාසනාවෙන් අද අපි සාකච්ඡා කරන්නේ. පින්වත්නි, දැන් මේ වීරය කියන බොජ්ජංගය පිළිබඳව සාකච්ඡා කරනකොට අපිට අභිධර්මයේ පැත්තට ටිකක් යන්න සිද්ධ වෙනවා. ඔබ අහලා තියෙනවා ප්‍රකීර්ණක කියන චෛතසික. මේ ප්‍රකීර්ණක කියන චෛතසික කියන්නේ මොනවද? විතක්ක, විචාර, අදිමොක්ඛ, විරිය, ප්‍රීතිය, ඡන්දය. මෙන්න මේ ප්‍රකීර්ණක කියන සිත් කුසල පැත්තෙත් යෙදෙනවා, අකුසල පැත්තෙත් යෙදෙනවා. මේ ප්‍රකීර්ණක කියන චෛතසික ලෝකෝත්තර සිත්වලත් යෙදෙනවා, ලෞකික සිත්වලත් යෙදෙනවා. මේ විදියට බලනකොට මෙන්න මේ ප්‍රකීර්ණකයෝ ඒ තැන ඒ විදියට ඒ තැන හැඩයට අනුව ඒ තැනට සුදුසු පරිදි යෙදෙන නිසා ඒ බොහෝ තැන්වල යෙදෙන නිසා අපි ඒකට කියනවා ප්‍රකීර්ණක සිත්, ප්‍රකීර්ණක චෛතසික කියලා. දැන් ඔබ දන්නවා සිත් 89ක් තියෙනවා. දැන් මේ සියලුම සිත්වල යෙදෙන චෛතසික වලට අපි කියනවා සබ්බ චිත්ත සාධාරණ චෛතසික කියලා. දැන් මේ සබ්බ චිත්ත සාධාරණත් ප්‍රකීර්ණක දෙක එකට එකතු වුණාම තමයි අපි කියන්නේ අන්‍ය සමාන චෛතසික කියලා. දැන් බලන්න මේ ප්‍රකීර්ණක චෛතසික මොනවද? විතක්ක, විචාර, අදිමොක්ඛ, වීරිය. දැන් ඔන්න අපිට වැදගත් එක වීරිය, ප්‍රීතිය, ඡන්දය. දැන් එහෙනම් වීරිය කියන චෛතසිකයත් මොන කොටසටද අයිති වෙන්නේ? ප්‍රකීර්ණක කියන කොටසට. ඇයි මේ ප්‍රකීර්ණක කියලා අපි කියන්නේ? දැන් ඔබ දන්නවා ප්‍රකීර්ණක කියලා කියන්නේ ඒ තැන ඒ විදියට සුදුසු පරිදි යෙදෙන නිසා. හරියට අපේ දිව වගේ. දැන් හිතන්නකෝ සත්‍ය වචන කතා කරන්න, මිහිරි වචන කතා කරන්න අපේ දිව හරි ලස්සනට ඒ වචන පිට කරන්න නැවෙනවනේ. ඒ වගේම තමයි කේලම් කියන්න, බොරු කියන්න, පරුස වචන කියන්න, හිස් වචන කියන්න අපේ දිව ඒ පැත්තටත් ඒ විදියට නැවෙනවා. සමාජය කියන්නේ අනේ ඔය ඕන කෙනෙක්ට මොන දෙයක් කියන්න බැරිද? ඇට නැති දිවනි. ඒ පැත්තට ඒ විදියට තමයි හැසිරෙන්නේ. දැන් පෙනතුනේ හරියට සමාජෙ ඉන්නවා ඒ විදිහේ මිනිස්සු. දැන් සමහර පුද්ගලයෝ පිරිසක් එකට එකතු වෙලා පින්කමක් කරනකොට ඒ අයත් එක්ක එකතු වෙලා පින්කමක් කරනවා. ඔන්න තව දවසක තවත් පිරිසක් එකතු වෙලා මොනව හරි පව්කමක් හරි එහෙම නැත්නම් මෙලවට පරලවට දෙලවටම වැඩදායි නොවන ක්‍රියාවක යෙදෙනවනම් එයා එතෙන්ට එකතු වුණොත් ඒ දේත් කරනවා. දැන් හොඳ පැත්තට එකතු වුණොත් හොඳ දේත් කරනවා. නරක පැත්තට එකතු වුණොත් නරක දේත් කරනවා. දෙපැත්තටම ඒ වගේ. ඒ තැනට සුදුසු පරිදි තමයි ඒකෙන හැසිරෙන්නේ. හොඳ කට්ටියක් හම්බුනොත් හොඳ දේවල් කරනවා. නරක පිරිසක් හම්බුනොත් නරක දේවල් කරනවා. අන්නේ වගේ තමයි පින්නතුනි මේ ප්‍රකීර්ණක චෛතසික. දැන් හිතන්න ප්‍රාණඝාතයක් කරන්න වීරය තියෙන්න ඕනද නැද්ද? ප්‍රාණඝාතයක් කරන්න වීරය තියෙන්න ඕන. ඒ වගේම කාම මිත්‍යාචාරයේ යෙදෙන්න, බොරු කියන්න, අදත්තාදානය කෙනෙක්ගේ දෙයක් හොරකම් කරන්න වීරය තියෙන්න ඕනද නැද්ද?
වීරිය තියෙන්න ඕන. එහෙනම් දැන් බලන්නකෝ මේ වෙලාවේදී මේ ප්‍රකීර්ණක චෛතසිකයක් වෙච්ච වීරිය යෙදිලා තියෙන්නේ කුසල පැත්තටද අකුසල පැත්තටද? එයා අකුසල පැත්තේ යෙදිලා. තවත් අවස්ථාවක පින්නතුනි දානමය පින්කමක් සිද්ධ කරන්න මේ විදියට බණ අහන්න, සිල් සමාදන් වෙන්න, භාවනා කරන්න. එහෙනම් ඒ අවස්ථාවලටත් වීරිය තියනවද නැද්ද? වීරිය තියෙනවා. දැන් එහෙනම් ඔබට හොඳට අවබෝධ වෙන්න ඕන මොනවද මේ ප්‍රකීර්ණක චෛතසික කියන්නේ? ඒ තැනට සුදුසු පරිදි යෙදෙනවා. හරියට අපි ගත්තොත් වතුර ටිකක් අරගෙන අපි පින්නතුනි භාජන කීපයකට දානවා. ඒ එක එක භාජනයේ තියෙන හැඩේ අනුව වතුර ටික මොකද වෙන්නේ? වෙනස් වෙනවා. භාජනයේ හැඩේ අනුව වතුර වෙනස් වෙනවා. ඒ වගේම තමයි අර සිදු කරන ක්‍රියාව අනුව මෙන්න මේ කියන ප්‍රකීර්ණක සිත් වෙනස් වෙනවා. දැන් ප්‍රීතිය අරගෙන බලන්න තව ප්‍රකීර්ණක චෛතසිකයක්. දැන් හිතන්න පින්නතුනේ බටහිර රටවල් වල ඔය බොහොම ප්‍රසිද්ධයිනේ ෆිෂින් කියන දේ. එහෙම නැත්නම් මාළු අල්ලන්න යනවා විනෝදෙට. ඉතින් මම හරියට දකිනවා මේ දවස්වල ඔය කාරණාව මේ රටවල් වල ලොක්ඩවුන් එකක්. එහෙම නැත්නම් අගුළු ලෑමක් ගියපු ගමම්ම ගොඩක් වෙලාවට මම බලනවා ඒ අයගේ කමෙන්ට්ස් මොනවද කියලා, ප්‍රතිචාර මොනවද කියලා. ඉතින් මම බැලුවහම මේ රටවල් වල ඉන්න ඒ අයගේ නොදැනුවත් භාවය. ඉතින් ඒ අය ගොඩාක් වෙලාවට කියනවා මේ ලොක්ඩවුන් එක හරියන්නේ නැහැ, අපිට ෆිෂින් කරන්නවත් යන්න විදියක් නැහැ නේ කියලා. තා වෙලාවක මම දැක්කා එක තාත්තා කෙනෙක් දුවගේ ෆොටෝ එකක් දානවා. දුව මේ විදියට මාළුවෙක් අල්ලගෙන ඉන්නවා. මගේ දුවගේ පළවෙනිම අල්ලගත්ත මාළුවා කියලා. ඉතින් මේකට සමහර අය congratulations කියලා සුබ පතලා මේ දරුවට සුබ පැතුම් එකතු කරනවා. බලන්න ඒ අයගේ අවබෝධයේ ප්‍රමාණය කොච්චරද කියලා. ඒ අතින් අපි හරි පින්වන්තයි මේ බුදු දහම ලැබීමම. දැන් අන්න ඒ අවස්ථාවක මාළුවෙක් අල්ලගත්තාම ඒ කෙනෙක්ට ප්‍රීතියක් ඇති වෙනවද නැද්ද? ප්‍රීතියක් ඇති වෙනවා. එතකොට මේක කුසල චෛතසිකයක්ද? නැහැ. දැන් හිතන්නකෝ තව කෙනෙක්ට දානමය පින්කමක් සිද්ධ කරලා ඒ දානමය පින්කම අවසානයේදී ඒ කෙනාට ප්‍රීතියක් දැනෙනවා. දැන් එහෙනම් බලන්න මේ ප්‍රීතිය කියන එකත් අර අකුසලයට එක්ක හැසිරෙනකොට ඒකත් එක්ක හැසිරෙනවා. කුසලයට එක්ක හැසිරෙනකොට ඒ කුසලයට එක්ක හැසිරෙනවා. දැන් ධාන වඩපුවාම දැන් ප්‍රථම ධානයට එහෙම ගියාම ප්‍රීතිය දැනෙනවා. එතකොට පින්නතුනි ඒ දැනෙන ප්‍රීතිය එහෙනම් කුසල සහගතයි. එතකොට ඒක ලෞකික ධාන තමයි. ලෞකික ධානයක් පින්නතුනි එතෙන්දි කුසල සහගත විදියට තමයි ඒ චෛතසිකය යෙදෙන්නේ. මේ විදියට බලනකොට කුසල් එක්කත් යෙදෙනවා, අකුසල් එක්කත් යෙදෙනවා. ලෞකිකවත් යෙදෙනවා, ලෝකෝත්තරවත් යෙදෙනවා මේ චෛතසික. එහෙනම් මොනවද මේ චෛතසික? ප්‍රකීර්ණක චෛතසික. එතකොට මේ ප්‍රකීර්ණක චෛතසික වලින් එක චෛතසිකයක් තමයි මොකද්ද? වීරය කියලා කියන්නේ. එහෙනම් අද අපි මේ සාකච්ඡා කරන වීර්ය සම්බොජ්ජංගය ප්‍රකීර්ණක චෛතසික වලට අයත් චෛතසික ධර්මයක්. ඒතකොට පින්නතුනේ මේ වීර්යය අපේ ළඟ නැද්ද? තියෙනවා. එහෙනම් මොකක්ද මෙතෙන්දි කරන්නේ? මෙතෙන්දි මේ වීර්ය සම්බොජ්ජංගය කියලා කියන්නේ පින්නතුනේ නැති වීර්යයක් ගන්න එක නෙමෙයි. තියෙන වීර්ය වඩා වැඩි දියුණු කරගන්න එක. ආසේවිතාය, භාවිතාය, බහුලීකතාය. පින්නතුනේ මෙන්න මේ කියන ධර්ම හොඳට බහුලව පුරුදු පුහුණු කරන්න ඕන. අන්න ඒක තමයි අපි මේ සිද්ධ කරන්නේ. තියෙන වීර්ය වැඩි දියුණු කරගන්නවා. දැන් ඔබේ ජීවිතයේ ඔය තියෙන්නේ ඔබේ තියෙන වීර්යයේ මට්ටමට. ඔබේ තියෙන වීර්යයේ මට්ටමට තමයි ඔය ජීවිතේ තියෙන්නේ. දැන් ඔබට ඔය වීර්ය වැඩි දියුණු කළොත් ඔයිට වැඩිය දියුණු මට්ටමකට යන්න පුළුවන්ද බැරිද? පුළුවන්. ලෝකෝත්තරවත් එහෙමයි, ලෞකිකවත් එහෙමයි. එතකොට මේ වීර්ය හැමෝගෙම ළඟ තියෙනවා. ඒ තියෙන වීර්ය වඩා වැඩි දියුණු කර ගැනීම තමයි මෙතෙන්දී අපි
සිද්ධ කරන්නේ. එතකොට වීරය වඩන අවස්ථාවන් 3ක් පිළිබඳව බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා. මේ අවස්ථා 3 මුලින්ම අපි පටන් ගන්නවා ආරම්භක ධාතු. ආරම්භක ධාතු කියලා කියන්නේ පින්නතුනේ මේ කාමයන් දුරු කිරීම. ඒ කියන්නේ ආශාවන් දුරු කරන්න ඔන්න පටන් ගන්නවා. නික්කම ධාතු. නික්කම ධාතු කියන අවස්ථාවේදී කරන්නේ ක්ලේශ ධර්මයන් එහෙම නැත්නම් කෙලෙස් සංසිඳවනවා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම නැති කරනවා කියන එක නෙමෙයි. රබර් බෝලයක් අරගෙන අපි වතුර යටට දාගෙන ඉන්නවා අතින්. අත ගත්ත ගමන් මොකද වෙන්නේ? රබර් බෝලේ උඩට එනවා ටක් ගාලා. අන්න ඒ වගේ තදංග වශයෙන් తాවකාලිකව යටපත් කරනවා. නික්කම ධාතු. පරක්කම ධාතු කියලා කියනවා පෙනතුනේ මෙන්න මේ කියන කෙලෙස් ධර්මයන් සම්පූර්ණයෙන්ම සංසිඳවනවා. මේ කියන කෙලෙස් ධර්මයන් සම්පූර්ණයෙන්ම නැති කරලා දානවා. එතකොට මේ ආරම්භක ධාතු, නික්කම ධාතු, පරක්කම ධාතු කියන මේ අවස්ථා තුනේහි වීරය යෙදෙන වගේම භාග්‍යවතුන් වහන්සේ විසින් දේශනා කරනවා මේ වීරය 4 ආකාරයකට. 4 ස්ථානයක මේ වීරය වැඩි යුතුයි. කොයි අවස්ථාවන්හිද මේ වීරය වැඩි යුත්තේ? සංවර ප්‍රධාන. සංවර ප්‍රධාන. දැන් මෙතන පිනතුනි මේ ප්‍රධාන කියලා සඳහන් කරන්නේ වීරයටමයි. වායාම කියලාත් කියනවා වීරයට, ප්‍රධාන කියලාත් කියනවා වීරයට. එතකොට සංවර ප්‍රධාන කියලා කියන්නේ වීරය වඩන්ට ඕන පංච ඉන්ද්‍රියන් සංවර කර ගැනීම උදෙසා. ඔබ අහලා තියෙනවා ප්‍රසිද්ධ පාලි වාක්‍යයක් කන්ති පරමං තපෝ තිතික්කා. ඉවසීම තමයි උතුම්ම තපස කියලා. ඒ තපස කියලා කියන්නේ පින්නතුනි භෞතිකව ශරීරයේ අර හිස මුඩු කරගෙන කසාවතක් ඇඳගෙන හෝ හිස් රැවුල් වවාගෙන අර ඉන්දියාවේ ඉන්න තාපසවරු ඉන්නේ අදටත් ඒ වගේ තාපසයෙක් වෙන්න කියලා නෙමෙයි මෙතන කියන්නේ. මෙතන කියන්නේ ඉන්ද්‍රියන්ගේ සංවරභාවය තමයි උතුම්ම තපස කියලා. එහෙනම් ඉවසීම කියලා සඳහන් කරන්නේ මෙතන ඉන්ද්‍රියන්ගේ ඉවසීම. සංවර ප්‍රධාන. ඒ කියන්නේ ඇස වැරදි අරමුණු කරා යන එකෙන් නතර කරගන්න එක. කන වැරදි අරමුණු කරා යන එකෙන් නතර කරගන්නවා. දිව වැරදි අරමුණු කරා යන එකෙන් නතර ගන්නවා. නාසය වැරදි අරමුණු කරා යන එකෙන් නතර කරගන්නවා. ශරීරය වැරදි අරමුණු කරා යන එකෙන් නතර කරගන්නවා. මොකක්ද මේ වැරදි අරමුණු කියන්නේ? ඇසට රූප පේනවා, කනට ශබ්ද, නාසයට සුවඳ, දිවට රස, ශරීරයට ස්පර්ශ. මෙන්න මේ කියන ඇස, කන, නාසය, දිව, ශරීරය කියන මේ පංචේන්ද්‍රයන්ට අර ගෝචර වෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ පංචකාම වස්තුන් කෙරෙහි ඇලෙන එක සහ ගැටෙන එක. මෙන්න මේ කියන අවස්ථා දෙක නතර කර ගැනීම අපි කියනවා සංවර ප්‍රධාන. ඊළඟට පින්නතුනි සඳහන් වෙනවා පහන ප්‍රධාන. දැන් මේ පහන ප්‍රධාන කියලා සඳහන් වෙන්නේ කාම, ව්‍යාපාද, විහිංසා කියන අවස්ථා තුන. ඔබ අහලා තියෙනවා සම්මා සංකප්ප. සම්මා සංකප්ප කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංගයක්. එතකොට මිච්ඡා සංකප්පයට තමයි කාමය අයිති. මිච්ඡා සංකප්පයට තමයි ව්‍යාපාදය අයිති. මිච්ඡා සංකප්පයට තමයි විහිංසාව අයිති. එහෙනම් මේ කාම, ව්‍යාපාද, විහිංසා කියන මේ මිච්ඡා සංකප්පයන් දුරු කරන්න අවස්ථාවේදී දුරු කරන අවස්ථාවේදී භාවිතාවට ගන්න වීරය පහන ප්‍රදාන. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පින්නතුනි භාවනා ප්‍රධාන. භාවනාව ප්‍රධාන කියලා කියන්නේ අප්‍රමාදීව පින්වත්නි මේ ධර්මයන්හි තමන්ගේ සිත පුරුදු පුහුණු කිරීම භාවනා ප්‍රධාන කියලා සඳහන් වෙනවා. ආරක්ෂණක ප්‍රධාන කියලා සඳහන් වෙනවා සිතේ තියෙන
පිරිසිදු භාවය. ඒ කියන්නේ මේ සිත හැම මොහොතෙම චිත්ත පාරිශුද්ධියට පත් කරගෙන තබා ගැනීම තමයි මෙතන ආරක්ෂණකක් ප්‍රධාන කියලා සඳහන් වෙන්නේ. එතකොට පින්නතුනි මේ අවස්ථා හතරෙදි තමයි මෙන්න මේ ආකාරයට සිතේ වීරය උපදවා ගන්න ඕන. එතකොට පින්නතුනි දැන් අපි සඳහන් කළා වීරය අවස්ථා තුනක යෙදෙන හැටි. වීරය කොටස් හතරකට බෙදලා ඒ කොහොමද යොදාගන්නේ කියන එක. එතකොට මොකටද අපි මේ වීරය මේ විදියට යොදාගන්නේ? එතකොට තව කාරණාවක් තමයි පින්වතුනි ඕඝයන්ගෙන් එතර වෙන්න වීරය අවශ්‍යයි. ඕඝයන්ගෙන් එතර වෙන්න අනිවාර්යයෙන්ම තියෙන්න ඕන දෙක තමයි ප්‍රඥාව සහ වීරය. වීරය නැත්තම් ඕඝයන්ගෙන් එතර වෙන්න බෑ. දැන් හිතන්න පින්වතුනි ඔබ මෙච්චර කල් බණ අහනවා, සිල් ගන්නවා, දන් දෙනවා, පින්කම් කරනවා. ඔබ බොහෝ දෙනෙක්ට හිතනවා ඇති දැන් ගොඩක් දුර අපි ආවා. ගොඩාක් දුර ඇවිල්ලා හැබැයි ඔබට හිතනවා දැන් එක තැනක නතර වෙලා වගේ. මෙතනින් එහාට යන්නෙම නැහැ. දැන් මේ නතර වෙච්ච තැනින් එහාට යන්න ඕන. දැන් හිතන්න පින්නතුනි අපි සාමාන්‍ය වාහනයක් අරගෙන ගමනක් යනවා. යනකොට ලොකු කන්දක් තියෙනවා නගින්න. දැන් මේ වාහනෙන් යන්න. දැන් අපි මේ වාහනේ වෙර දරලා අපි රේස් කරනවා, ඇක්සලරේටරේ පාගනවා, ගියර් මාරු කරනවා වාහනේ උඩට ගන්න. හැබැයි මේ වාහනේ මේක උඩට යන්න බෑ. අපි ගන්නවා පෙන්නතුනි රෝද හතරටම එන්ජිම සම්බන්ධ වෙලා තියෙන 4 wheel වාහනයක්. දැන් 4 wheel වාහනයක් අරගෙන අපි මේ කන්ද උඩට නගින්න යනකොට මොකද වෙන්නේ? එක පාරටම මේක උඩටම යන්න පුළුවන්. දැන් මේ කන්ද උඩට නගින්න අවස්ථා දෙකේදී අපි භාවිතා කළේ ක්‍රම දෙකක්. එතකොට අර සාමාන්‍ය වාහනෙන් කන්ද උඩට යන්න බැරි වුණාට 4 wheel වාහනෙන් අපි උඩටම ගියා. දැන් අන්නේ වගේ පෙන්නතුනේ මේ නිවනට යන ගමනේ අපි බොහෝ දෙනෙක් නතර වෙලා ඉන්න තැන තමයි කාම ඕග, භව ඕග, දිට්ඨි ඕග, අවිජ්ජා ඕග කියන මේ ඕගයන් හතර ළඟ. මේක භාග්‍යවතුන් වහන්සේ උපමා කරන්නේ බොහෝම බිහිසුණු මාළුවෝ, කිඹුල්ලු, බොහොම බිහිසුණු සත්වයන් සිටින විශාල සැඩපහරක් තියෙන ගඟකට. එතකොට මේ ගඟෙන් එගොඩ වෙන්න අපි ඔරුවක් භාවිතා කරන්න එපා. පීනලා එගොඩ වෙන්න බෑ. මොකද අපි දන්නවා මේකට බැස්සොත් එහෙම අනිවාර්යයෙන්ම අර බිහිසුණු සත්ව අපිව කාලා මරලා දානවා. එහෙම නැත්නම් මේ සැඩපහරට ගහගෙන ගිහලා අනිවාර්යෙන් මැරෙනවා. එහෙනම් මේ ගඟෙන් එගොඩ වෙන්න නම් පහුරක් තියෙන්න ඕන, ඔරුවක් තියෙන්න ඕන. එතකොට මේ ඔරුවෙන් එගොඩ වෙද්දි හබල් ගන්න ඕන. අන්න මේ හබල් ගන්නේ අපි අපේ අත් දෙකින්නේ. දැන් මේ ඔරුව හදන්නේ, පහුර හදන්නේ අපි අපේ අත් දෙකින්නේ. ඒ නිසා මේ අත් දෙක උපමා කරන්නේ වීරයට සහ ප්‍රඥාවට. එහෙනම් මේ ඕගයන්ගෙන් එතර වෙන්න. මොකද්ද මේ කාම ඕග කියලා කියන්නේ? පින්වතුනි, කාම ඕග කියලා කියන්නේ නැවත නැවතත් පසිඳුරන් පිනවීමේ ආශාව. ඒ කියන්නේ ඇස, කන, නාසය, දිව, ශරීරය කියන මේ පංචින්ද්‍රයන් නැවත නැවතත් පිනවන්න ආසයි. දැන් මෙතෙන්ට ඇවිල්ලා නතර වෙලා ඉන්නේ. දැන් මේක පිනවන්න නැවතත් ආසයි. මෙතනින් එහාට යා ගන්න බැරුව ඉන්නේ වීරිය නැති නිසා. දැන් බලන්න පින්නතුනේ, ඔබ ජීවිතේ පළවෙනි වතාවට අයිස්ක්‍රීම් එකක් කනවා. ඔබ මේ අයිස්ක්‍රීම් එක කන්නේ ජීවිතේ පළවෙනි වතාවට. ඔබට හිතෙනවද මම මේ ජීවිතේ පළවෙනි වතාවට කන අයිස්ක්‍රීම් එක ආයෙනම් කවදාවත් මට අයිස්ක්‍රීම් කන්න ඕන නෑ කියලා හිතෙනවද? තව එකක් කන්න ආස හිතෙනවද? මොකද වෙන්නේ? තව එකක් කන්න ආස හිතෙනවා. බලන්ටකෝ, අන්නේ වගේ තමයි පින්නතුනි මේ කාම ඕගය කියලා කියන්නේ. නැවත නැවතත් සැප විඳින්න. ඕක තමයි පින්නතුනි පංචකාම වස්තුවට මොක අදාළයි.
නැවත නැවතත් ඕක විඳින්න ආසයි. ඉතින් මේක විඳින්න ආස නිසා මොකද වෙන්නේ? උපාදාන ඇති වෙනවා. උපාදානයන් තුලින් මොකද වෙන්නේ? භව ඇති වෙනවා. ඉතින් මේක සංසාර ජීවිතේ ආයේ මේ රවුම යනවා. මේ රවුම කොයි හරි තැනකින් කඩලා දාන්න එපාය. මේ රවුම කොතනින් හරි කඩන්න ඕන. අන්න ඒ කඩන්න නම් වීරිය තියෙන්න ඕන. එහෙනම් කාමෝගයෙන් ඈතර වෙන්න වීරිය තියෙන්න ඕන. භවෝගය. භවෝග කියලා කියන්නේ භවයට ඇති ආශාව නැවත නැවත ඉපදෙන්න ආසයි. දැන් හිතලා බලන්නකො පින්වත්නි අර උදාහරණයක් වශයෙන් මම උපමා කතාවක් කියන්නම්කෝ. යැත්තු මේක අහලා ඇති. ශක්‍රදේවේන්ද්‍රයා තමන්ගේ රියදුරා මාතලේ දිව්‍ය පුත්‍රයා එව්වලු පෘථුවියට නිවන් යන්න කැමති කෙනෙක් ඉන්නවා නම් එක්කන් එන්න කියලා. එක ගෙදරකට ගිහිල්ලා දොරට තට්ටු කරා. කෙනෙක් ආවා. මාතලේ දිව්‍ය පුත්‍රයා කියනවා නිවන් යන්න කැමති නම් අන්න ශක්‍රදේවේන්ද්‍රය එන්න කිව්වා දැන් යමු. මෙයා කියනවා අනේ මගේ ගේ තාම හදලා ඉවර නැහැ. ගේ ටික හදලා ඉවරුනහම මම එන්නම්කෝ. තව ගෙදරකට ගියා. ඒ ගෙදර කෙනා කියනවා මගේ දරුවෝ දෙන්න තාම දීග දීලත් නැහැ. මම දරුවෝ දෙන්න දීග දීලා මේ වැඩ ටික පෙළවහක් වුණාම මම එන්නම්කෝ. ඉතින් මෙන්න මේ විදියටම ගෙවල් කීපයකටම ගියාලු. හැබැයි එක ගෙදරකින්වත් එවෙලෙම නිවන් යන්න කැමති කෙනෙක් හම්බ වෙලා නැහැ. දැන් පින්නතුනි නිර්වාණ අවබෝධය ලැබේවා කිව්වහම එවෙලේ නිවන් දකින්න කැමැත්තෙන් වගේ සාදු සාදු කියලා ප්‍රාර්ථනා කරන බොහෝ දෙනෙක්ගේ යථාර්ථය ඔන්නෝකයි. මොකක්ද? භවයේ තාමත් ඇලිලා නැවත නැවතත් ඉපදෙන්න කැමති. මේ භවයේම හම්බෙච්ච ස්වාමිය ප්‍රාර්ථනා කරනවා ඊළඟ භවයේ මේ ස්වාමියම, මේ භවයේ හම්බෙච්ච ස්වාමි දියණිය, මේ භවයේ හම්බෙච්ච දරුවෝ ඊළඟ භවයේදී හම්බෙනවා නම්, මේ භවයේදී හම්බෙච්ච ආදරවන්තී ඊළඟ භවයේදී හම්බෙනවා නම්, මේ භවයේදී හම්බෙච්ච අම්මා තාත්තා. එහෙම ඔබ කල්පනා කරන්නේ නැද්ද? එහෙම ඔබ හිතන්නේ නැද්ද? ප්‍රාර්ථනා කරන්නේ නැද්ද? ප්‍රාර්ථනා කරනවා. භවෝග. මේ භවයේ ඇලිලා මේ භවයේ නැවත නැවත ඉපදෙන්න ආසයි. දැන් මේ විඳින සැප ජීවිත ආයෙත් මට මේ විදියටම මේ සැප විඳින්න ලැබුණොත් කියලා අන්න බලන්න පෙනුතුනි වීරය ප්‍රහීන වෙනවා. වීරය හීන වෙනවා. සාංශාරික දුක පිළිබඳව තියෙන අවබෝධය නැති වෙලා ගිහිල්ලා ඔන්න භවෝගේ ඇති වෙනවා. මෙතනින් මේක කඩන්න නම් මෙතනින් එහාට යන නම් වීරය තියෙන්න ඕන. ඊළඟට දිට්ඨියෝග. දිට්ඨියෝග කියලා කියන්නේ පින්වතුනි මිත්‍යා දෘෂ්ටික බව ඔන්න ඔතෙන්දී ඇති වෙනවා. ආයේ ඉපදෙයිද දන්නෙත් නෑනේ. සමහර විට මෙතනම මේ භවයේ ඉවරත් ඇති. ආයේ ඉපදෙයිද කියලා දන්නෙත් නෑ. මේ භවයේදී වගේම මිනිස්සෙක් වෙලාම ඉපදෙයි. සමහර විට දිව්‍ය ලෝකෙට මේ අය ඔන්න නියත මිත්‍යා දෘෂ්ටියක් ඇති කර ගන්නවා. නියත මිත්‍යා දෘෂ්ටියක් ඇති කරගෙන හිතනවා මේ භවය කියන්නේ බොරු එකක්, මෙලව පරලව කියන්නේ බොරු, අම්මා තාත්තා කියලා මෙහෙම කෙනෙක් නැහැ, මේගොල්ලෝ නෙමේ අපි වැහැදුවේ, එහෙම කර්මය කියලා එකක් නැහැ. ඔන්න පින්නතුනි මිත්‍යා දෘෂ්ටිය ඇති කර ගන්නවා. අවිජ්ජාෝග. අවිජ්ජාෝග කියලා පින්නතුනි සඳහන් කරන්නේ අවිද්‍යාව, මෝඩකම, මෝහය. ඉතින් මේ මෝහය මෝඩකම දුරු කරන්න නම් මෙතන තියෙන්න ඕන වීරයෙන් යුක්ත ප්‍රඥා වැඩිවීමක්. බලන්නකෝ මේ යෝග හතර ළඟ නතර වෙලා ඉන්න ගොඩ දෙනෙක්ට වීරය තිබුණා නම් හරියට අර 4-wheel වාහනෙන් සාමාන්‍ය වාහනයට යන්න බැරි තැන්වල ගියා වගේ මේ තියෙන වීරය වැඩි කරගත්ත නම් මොකද වෙන්නේ? මේ පිම්ම ඉස්සරහට පනින්න පුළුවන්. එතකොට අපි දැන් බලමු කොහොමද අපි මේ තියෙන වීරය වඩා වැඩි දියුණු කරගන්නේ කියලා. ඔන්න පින්නතුනි බෝධි අංග අතර විරිය සම්බොජ්ජංගයේ මේ වීරය කියන එක බෝධි අංගයක් වශයෙන් වඩන්න ඕන කොහොමද කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ආකාර 12කින්. මෙන්න මේ කියන ආකාර 12න් පුළුවන්කම ලැබෙනවා ඔබේ තියෙන වීරය බෝධි අංගයක් විදියට, ඒ කියන්නේ අවබෝධයේ අංගයක් විදියට වැඩි දියුණු කරගන්නේ කොහොමද කියලා.
පළවෙනි අංගය වශයෙන් සඳහන් කරනවා පළවෙනි මානසිකාර්ය වශයෙන් සඳහන් කරනවා අපාය භය පච්ච වෙක්කනතා. අපාය භය පච්ච වෙක්කනතා. ඒ කියන්නේ මොකක්ද? පින්වතුනි, අපාය භිය පිළිබඳව ප්‍රත්‍යවේක්ෂා කොට වීරය වැඩි යුතුයි. දැන් පින්වතුනි, සතිපට්ඨාන සංයුක්තයේ තියෙනවා සමුදය කියලා සූත්‍ර දේශනාවක්. ඔය සමුදය කියන සූත්‍ර දේශනාවේ සඳහන් වෙනවා කොහොමද මේ සමුදය වෙන්නේ, අරමුණු කොහොමද මේ සමුදය වෙන්නේ හැඟීම් කියලා. එතකොට මේ හැඟීම් අරමුණු චෛතසිකය සමුදය වන්නේ කොහොමද කියලා විස්තර කරන තැන දේශනා කරනවා මානසිකාර තමයි මෙන්න මේ කියන හැඟීම් චෛතසිකයන් උපදින්න හේතු වෙන්නේ. එතකොට මානසිකාර කියන්නේ මොනවද? මෙනෙහි කිරීම. එතකොට පින්නතුනේ අපාය භය පච්ච වෙක්කනතා. මේ අපායේ බිය පිළිබඳව අපායේ තියෙන දරුණු බව පිළිබඳව ප්‍රත්‍යවේක්ෂා කිරීම අන්න අර කියන වීර්ය කියන හැඟීම වැඩිවීමට හේතුවක්. ඒ කියන්නේ මෙතන මොකද්ද සඳහන් කරන්නේ? සතර අපායේ තියෙන දුක්ඛිත බව, සතර අපායේ තියෙන බියකරු බව ඔබ සිහිපත් කරන්න ඕන. ඒ සිහිපත් කරලා බය වෙන්න කියලා නෙමෙයි මේ කියන්නේ. බයෙන් ඉන්න කියලා කියන කාරණාව නෙමෙයි. මේ තියෙන බියකරු බව සිහිපත් කිරීම තුළින් ඔබ වීරිය වැඩි යුතුයි. ඒ කියන්නේ ඔබේ වීරිය එතකොට වැඩි දියුණු වෙනවා. මොකද නිරයට, තිරිසන් ලෝකෙට, අසුර ලෝකෙට, එහෙම නැත්නම් ප්‍රේත ලෝකෙට ගිහිල්ලා දුක් විඳින්න බෑ. මම වීරිය වඩලා කොහොම හරි මේ සතර අපායට නොයා ඉන්න කටයුතු කළ යුතුයි. එතකොට එහෙම වීරිය වඩන කෙනෙක් තුල ඔන්න බලන්න පින්නතුනේ නැතේ භවං අට්ඨමං ආදියන්ති. අර කියන සෝවාන් මග සෝවාන් ඵලයට, සකුදාගාමි මග සකුදාගාමි ඵලයට, අනාගාමි මග අනාගාමි ඵලයට, අරහත් මග අරහත් ඵලයට කියන සතර මගට සතර ඵලයන්ට පැමිණෙනවා මේ අපාය භය පච්ච වෙක්කනතා. ඒ කියන්නේ මේ සතර අපාය පිළිබඳව තිබෙන්නා වූ බිය නිතර නිතර ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. මෙහි තියෙන භයංකර භාවය මෙනෙහි කරලා ඔබ වීරිය වඩන්න ඕන. දැන් හිතලා බලන්නකො නිරය පිළිබඳව. පින්නතුනි, භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවනේ මේ නිරය කියලා කියන්නේ හරියට අපේ මහගෙදර වගේ කියලා. මොකද්ද මේ කියන කාරණාව? දැන් හිතන්න ඔබ කොහේ හරි ගමනක් යනවා කියලා. කොහේ කොතන ගමන ගියත්, ඔබ ඉස්කෝලේට ගියත් ආයෙන්නේ කොහෙටද? ඔබේ ගෙදරට. ඔබේ මහගෙදරට. ඔබ වැඩට ගියත් ඔබ ගෙදරට එනවා. කඩේට ගියත් ඔබ ගෙදරට එනවා. යාළුවෝ එක්ක ට්‍රිප් එකක් ගියත් ආයෙ ඔබ ගෙදරට එනවා. එහෙනම් කොහේ ගියත් ආයෙ අවසානයේ කොතෙන්ට දෙන්නේ? ගෙදරට එනවනේ. අන්න බලන්ටකෝ නිරය උපමා කරනවා අපේ මහගෙදරට. ඒ කියන්නේ මේකෙන් උපමා කරලා තියෙන්නේ මොකක්ද? මේ සංසාරේ ඉපදෙන සත්වයෝ වැඩි හරියක්ම ජීවිතේ සාංශාරික ආයු කාලය ගත කරන්නේ නිරය තුලයි. එතකොට ඔබ දන්නවා පිනතුනේ සතර අපායේ නිරය කියලා කියන්නේ මහා භයංකර බියකුරු තැනක්. හැම වෙලාවෙම දුකමයි. පටන්ගත්ත වෙලාව ඉඳන් දුකමයි. දැන් මනුෂ්‍ය ජීවිතයක් අපි ලැබුවේ නම් පින්නතුනි මව් කුසක පිළිසිඳගෙන කලලයක් වශයෙන් ඉඳලා ටිකින් ටිකනේ. දැන් එහෙම නෙමෙයි. දැන් නිරය කියන තැන දැන් අපි අවීචය ගත්තොත් එතකොට මේ අවීචයේ පහළ වෙන්නේ ඕපපාතිකව. ඒතොර මේ පංච උපාදානස්කන්ධේ පංචස්කන්ධයේ සහිතව ඉපදිලා එතකොට පටන්ගත්ත තැන ඉඳන්ම දුකයි. පටන්ගත්ත තැන ඉඳන්ම වේදනාවයි. ඒතොර බලන්න පින්නතුනේ ඔබ සාමාන්‍යයෙන් වැඩට යනවනේ. ඔබේ රැකියාව කරන්න. ඔබ එක දිගට දවස් 365ම සතිය දවස් 7ෙම පැය 24ෙම ඔබ වැඩ කරනවාද? නෑ. ඔබ සතියට වැඩ කරන්නේ එක්කෝ දවස් 3ක්, දවස් 4ක්, දවස් 5ක් වෙන්න පුළුවන්. සතියට අවම වශයෙන් ඔබට එක නිවාඩුවක් හරි තියෙනවනේ. මහන්සි කියලා ටිකක් විවේක ගන්න.
දැන් බලන්ටකෝ නිරය නිරිලෝකේ නිරිසත්තු එහෙම මට අනේ දැන් දුක් විඳලා ටික වෙලාවකට හරි එහෙම කියලා නෑ පිනුදුනි පටන් ගත්ත වෙලාව ඉඳන් කල්ප ගණනාවක් යනතුරු ඒ දුක ඒ විදියට විඳිනවා. මහා නිරයට වැටිලා මහා නිරයේ පංචවිධ බන්ධන වලට අහු වෙනවා. පංචවිධ බන්ධන විඳලා පින්වතුනි මේ මහා නිරයේ කොහේ හරි ඔන්න එක පැත්තක දොරක් කැරෙනකොට එහෙට දුවගෙන යනවා. තව පැත්තක දොරක් කැරෙනකොට එහෙට දුවගෙන යනවා. ගිනි දැල් එනවා. මේ ගිනි දැල් වල වැදිලා සම පිච්චෙනවා, මස් පිච්චෙනවා, ඇට මිදුලි පිච්චිලා පින්වතුනි ඒකෙම වැටෙනවා ආයෙ මෝපපාතිකව උපදිනවා. ඉතින් මේ විදියට දුක් විඳලා මහා නිරයෙන් කුක්කුල නිරයට වැටෙනවා. කුක්කුල නිරය කියන්නේ පින්වතුනි උණු අලු නිරය. ඉතින් පින්වතුනි ඊළඟට වැටෙනවා ලෝකුඹු නිරයට. ලෝකුඹු නිරය කියලා කියන්නේ පින්වතුනි අපි ඒ ලෝදිය පැහෙන සැලියකට වැටෙනවා. ඊට පස්සේ පින්නතුනි වැටෙනවා අසිපත් නිරයට. වේතරණී කියන ගඟකට. මේ විදියට බැලුවහම මහා පුදුම දුකක් නිරිසත්ව විඳිනවනේ පින්නතුනි නිරය ඇතුලේ. ඔබට මට කියන්න පුළුවන් ද අපි කවදාවත් ඔය දුක විඳලා නැහැ කියලා? මේ සසර ගමනේ අපි කොච්චරනම් උතන ඉපදිලා ඇද්ද පින්නතුනි? ඒක හොඳට මතක තියාගන්න. මොකද භාග්‍යවතුන් වහන්සේම දේශනා කරනවා සත්වයන්ගේ මහගෙදර කියන්නේ නිරය කියලා. ඒ තරම් උතන ඉපදිලා තියෙනවා. ඒතර පිනතුනි මේක මහා දුකක්. දේවදූත සූත්‍රයේ හරි ලස්සනට භාග්‍යවතුන් වහන්සේ මේ බිහෙකරු ස්වභාවය අපිට පහදලා දෙනවා. නිසා ඔබට අවස්ථාව තියෙනවා නම් ඒව කියවන්න. ඊළඟට പ്രേත ලෝකේ කොච්චරනම් දුක් විඳිනවද? තිරිසන් ලෝකේ මේ තිරිසන් සත්තු දැන් අපිට බඩගිනි වුණාම අපි මොනවා හරි දෙයක් හදාගෙන කනවා. එහෙම නැත්නම් අම්මට හරි තාත්තට හරි කාට හරි කියනවා අනේ මට බඩගිනි කියලා. ඔළුව රිදෙනකොට අපි කාට හරි කියනවා මගේ හිසේ කැක්කුමයි. බඩේ රුදාවක් ආවම අපි කියනවා මගේ බඩ රිදෙනවා කියලා අපි බේත් ඉල්ල ගන්නවා. දැන් බලන්නකෝ තිරිසන් සතෙක්ට බඩගිනි කියලා කොහොම ඉල්ල ගන්නද? මගේ බඩ රිදෙනවා මගේ ඔළුව රිදෙනවා කියලා කාගෙන් කොහොම බේත් ටිකක් ඉල්ල ගන්නද? පිනතුනි ඒ ලෝකයේ ඇතුලේ මොනතරම් වේදනාවක් මොනතරම් දුකක් තියනවද? ඊළඟට අසුර ලෝකේ. දැන් මේ අසුර ලෝකේ තියෙනවා පින්නතුනි සුගතියකට තියෙන අසුර කොට්ටාසිකුත් ඉන්නවා, දුගතියේ ඉන්න අසුර කොට්ටාසිකුත් ඉන්නවා. ඒක වරදවා තේරුම් ගන්න එපා. එතකොට නරක, තිරිසන්, പ്രേත, අසුර කියන මෙන්න මේ සතර අපායේ තියෙන දුක්ඛිත භාවය, බියකරු භාවය ඔබ නිතර ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. සිහිපත් කළ යුතුයි. ඒ සිහිපත් කරනකොට ඔබට වීරය වැඩෙනවා. මොකටද වීරය වැඩෙන්නේ? මේ සසර ගමන නතර කරන්න. මෙච්චර මේ දුක් විඳින මේ අපේ මහගෙදර වගේ කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා නම් ඒ කියන්නේ අපිට ඊළඟ සංසාර ජීවිතේ අපි ඔතෙන්ට නොයයි කියලා අපිට හිතන්න බෑ. අන්න ඒ නිසා තමයි වීරය වඩලා කුසල් දහම් සිද්ධ කරන්නේ. ඒක තමයි පළවෙනි කාරණාව. දෙවැනි කාරණා වශයෙන් මේ වීරය බෝධිඅංගයක් වශයෙන් වඩන්නේ කොහොමද කියලා බුදුහාමුදුරෝ දේශනා කරනවා. ආනිසංස දස්සවිතා. ආනිසංස දස්සාවිතා. ආනිසංස දැනගත යුතුයි. දැන් ආනිසංස දැනගත්තාම වීරය කරනවා. උදාහරණයක් ගමු. පින්වත්නි ඔබ හිතන්න ඔබ ඉගෙන ගන්න කාලේ O level පාස් වුණොත් ඔබ දන්නවා අනිවාර්යයෙන්ම A level කරන්න පුළුවන් උසස් පෙළ කරන්න පුළුවන් කියලා. දැන් මේ ආනිසංසය දන්නවනේ. උසස් පෙළ කරන්න නම් අනිවාර්යයෙන්ම සාමාන්‍ය පෙළ පාස් වෙලා ඉන්න ඕනේ. ඒතකොට සාමාන්‍ය පෙළ පාස් වුණොත් විතරයි උසස් පෙළ කරන්න පුළුවන්. ඒ නිසා ඔබ මොකද කරන්නේ? ඔන්න සාමාන්‍ය පෙළ පාස් වුණා. දැන් ඔබ දන්නවා කැම්පස් එකට යන්න නම් අනිවාර්යයෙන්ම උසස් පෙළ පාස් වෙලා ඉන්න ඕන. දැන් හිතන්නකෝ ඔබ මේ රටට එන්න. ඔබට තිබුණනේ පින්නතුනි යම්කිසි හැඟීමක් යම්කිසි අරමුණක් මේ රටකට එන්න ඕන කියලා. දැන් ඒ අරමුණ තිබ්බේ ආනිසංස ඔබ දන්නවා. මොනෝද ආනිසංස? හොඳ ලෞකිකව ඔබේ ජීවිතේ යම් ආකාරයක දියුණුවක ළඟා කරගන්න පුළුවන්. හැබැයි ඒ තැනට යන්න නම් මහන්සි වෙන්න ඕන. වීරය වඩන්න ඕන. දැන් ඔබ වීරය වඩපු හින්දානේ අද මෙතන ඉන්නේ. දැන් ඔබේ ජීවිතේ යම් තැනක ඔබ ඉන්නේ වීරය වඩපු හින්දා. හැබැයි පින්නතුනි
ඔබ ඔය ඔතන ඉන්නේ නිකම්ම ආපු ගමනක් නෙමෙයි ආනිසංස දැනගෙන ආපු ගමනක්. ඒ කියන්නේ ඔබ දන්නවා දැන් අපි හිතමුකෝ දුප්පත් ළමයෙක් ඉන්නවා. මේ දුප්පත් ළමයා හිතනවා මම හොඳට ඉගෙන ගත්තොත් මට හොඳ රස්සාවකට යන්න පුළුවන්. මම හොඳට ඉගෙන ගත්තොත් මට හොඳ රස්සාවක් ලැබෙනවා. එතකොට මට හොඳ පඩියක් හම්බෙනවා. ඒකෙන් මගේ මේ ගරා වැටලා තියෙන ගේ හොඳට හදා ගන්න පුළුවන්. අම්මා තාත්තට හොඳට සලකන්න පුළුවන් වාහනයක් එහෙම අරගෙන හොඳ ජීවිතයක් මට ගත කරන්න පුළුවන්. දැන් ඒ ආනිසංස දැනගෙන ඒ ප්‍රතිඵලය දන්න නිසා ඒ දරුවා මොකද කරන්නේ? හොඳට මහන්සි වෙනවා විභාගය වෙනුවෙන්. මහන්සි වෙලා හොඳ ප්‍රතිඵල අරගෙන මේ දරුවා මේ විභාගය පාස් වෙනවා. එතකොට බලන්න මෙන්න මේ බෝධි අංගය වීරය කියන බෝධි අංගය වඩන්ට ඕන අවබෝධයේ අංගයක් වශයෙන් ආනිසංස දස්සාවිතා ආනිසංස දැනගන්න ඕන. මොනවද ආනිසංස කියලා කියන්නේ? පින්වතුනි අපි දැනගන්න ඕන මේ වීරය වැඩුවොත් කුසල පැත්තට ලෝකෝත්තර ස්වභාවය සඳහා මේ වීරය වඩනකොට මොකද වෙන්නේ? අපි සතර මග සතර ඵලවලටපත් වෙනවා. ඒ කියන්නේ සෝවාන් ඵලයටපත් වුණා නම් අපි දන්නවා නැතේ භවං අට්ඨමං ආදියන්ති පෙර කියන ලද විදියට අපි අටවෙනි ආත්ම භාවයකට යන්නේ නැහැ. නරක තිරිසන් പ്രേත අසුර කියන සතර අපාය උත්පත්තිය ලබන්නේ. එතකොට අපි මොකද කරන්නේ? මහන්සි වෙනවා පින්නතුනි. වීරය වඩනවා. ඒ වීරය වඩලා කුසල ධර්මයන් සිද්ධ කරනවා. වීරය වඩලා ඔබ භාවනා කරනවා. වීරය වඩලා ඔබ දානමාන ආදී පින්කම් කටයුතු සිද්ධ කරනවා. මොකද ඔබ දන්නවා මේකේ ආනිසංසය බොහොම සුන්දරයි කියලා. ඔබ දන්නවා මේකේ ආනිසංසය බොහොම ලස්සනයි කියලා. ඒ නිසා මේ ආනිසංසය කොතනකවත් දුකක් නොවන බියකරු ස්වභාවයක් නොවන දෙයක් කියලා දන්නවා. ඒ නිසා ඔබ මොකද කරන්නේ? වීරිය වඩනවා. ඊළඟට පෙනතුනි තුන්වෙනි කාරණා වශයෙන් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ගමන වීති පච්ච වෙක්කනතා. මේ ගමන වීති පච්ච වෙක්කනතා කියලා කියන්නේ පින්නතුනි බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා මේ අවබෝධය ලබන්න යම් මාර්ගයක ගියානේ. යම් මාර්ගයක් වැඩි දියුණු කරානේ. යම් මාර්ගයක් වැඩි දියුණු කරා. එතකොට මේ වැඩි දියුණු කරපු මාර්ගය මොකක්ද? නිරෝධ ගාමිනී පටිපදා. එහෙම නැත්නම් මේක නිරෝධය කරන්න යම් මාර්ගයක උන්වහන්සේලා වැඩියා. අන්නේ මාර්ගය පිළිබඳව හොයන්න ඕන. ඒ මාර්ගය පිළිබඳව දකින්න ඕන. ඒ මාර්ගය පිළිබඳව තොරතුරු හොයන්න ඕන. අන්න එතකොට ඔබට හිතෙනවා දැන් මේ භාග්‍යවතුන් වහන්සේලා මහරහතන් වහන්සේලා පසේ බුදුරජාණන් වහන්සේලා මේ මාර්ගයේ ගියපු නිසායි උන්වහන්සේලා මේ ඵලවලටපත් උනේ. එහෙනම් මමත් මේ මාර්ගයේ යා යුතුයි කියන අදහසක් ඔබට එනවා. දැන් හිතන්න පින්නතුනි ඔබ දකිනවා කවුරු හරි කෙනෙක් ලස්සන දියැලක් ළඟට ගිහිල්ලා ෆොටෝ එකක් ගහලා අපි හිතමු ඒක Facebook එකට අප්ලෝඩ් කරා කියලා. ඔන්න දැන් ඔබ Facebook එකේ හරි Instagram එකේ හරි YouTube එකේ වීඩියෝ එකක හරි ඔබ දකිනවා හරිම ලස්සන දියැලක් නේ කියලා. දැන් එතකොට ඔබට හිතෙන්නේ මොකද්ද? ඔබටත් ඒක එතෙන්ට ගිහිල්ලා බලන්න හිතෙනවා. අන්න බලන්න පින්නතුනි ගමන වීති පච්ච වෙක්කනතා කියලා කියන්නේ බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා ඒ වැඩිය මග අපි දකින්න ඕන. ඒ දැක්කට පස්සේ පින්නතුනි ඒක ඇහුවට පස්සේ ඒ පිළිබඳව තොරතුරු දැනගත්තට පස්සේ අපිටත් උවමනාවක් එනවා ඒක දකින්න. ඒක අවබෝධ කරගන්න. පින්නතුනි මේ බෞද්ධ දර්ශනය එහෙම නැත්නම් මේ බුදුදහම අවබෝධ කර ගැනීමෙන්මයි මෙහි තියෙන ඵලයන් දකින්න පුළුවන්කමක් ලැබෙන්නේ. දැන් අපි උදාහරණයක් වශයෙන් ගමු පින්වත්නි භෞතිකව යම් පරීක්ෂණයක් කරනවා. අපි හිතමු උඩුකුරු තෙරපුම හරි එහෙම නැත්නම් මේ ගුරුත්වාකර්ෂණය ගැන හරි මොනවා හරි පරීක්ෂණයක් කරනවා. ඒ කරන පරිේශණය අපිට පුළුවන් අපි හිතමුකෝ කම්පියුටර් එකක හරි හાર્ඩ් ඩිස්ක් එකක හරි ඒකේ පියවරවල් ටික සහ ඒකේ ප්‍රතිඵලය
දාලා තියන්න. තව කෙනෙක්ට ඒක දකින්න පුළුවන්. මෙන්න මේක තමයි මේකේ පටන් ගැම්ම, මේක තමයි මෙතන මැද හරිය, මේක තමයි අවසානය කියලා. මේ පරීක්ෂණයේ ප්‍රතිඵලයත් එක්කම අපිට දාලා තියන්න පුළුවන්. තව කෙනෙක්ට ඒක පෙන්වන්න පුළුවන්, පැහැදිලි කරලා දෙන්න පුළුවන්. හැබැයි පින්වතුනි මෙන්න මේ කියන අවබෝධය, කියන්නේ සෝවාන් ඵලය, සකු르දාගාමි ඵලය, අනාගාමි ඵලය, අරහත් ඵලය කියන මෙන්න මේ ඵලයන්හි තියෙන ස්වභාවය දැකීමට නම් අපි එනම් ඒවා අවබෝධ කරගත යුතුයි. ඒ අවබෝධ කරගත්තාට පස්සේ තමයි එහි තියෙන නියම ස්වභාවය අපිට දැකගත හැකි වෙන්නේ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේලා, බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා ඒ වැඩිය මග අපි දැනගන්න ඕන. මොකක්ද එහෙනම් උන්වහන්සේලා වැඩිය මග? පින්නතුනි උන්වහන්සේලා සප්ත විසුද්ධිය වැඩියා. එතකොට සීල විසුද්ධි, ditthi විසුද්ධි, කාංකා විතරණ විසුද්ධි මේ ආදී වශයෙන් උන්වහන්සේලා මේ වැඩි දියුණු කරපු, උන්වහන්සේලා ගමන් කරපු මේ මාර්ගයේ යන්න ඕන කියලා ඔන්න වීරයක් ඔබට ඇති වෙනවා. ඊළඟට පින්නතුනි දේශනා කරනවා පිණ්ඩපාත පච්ච වෙක්කනතා. මේක විශේෂයෙන්ම දේශනා කරන්නේ භික්ෂු භික්ෂුණී කියන උභය මහා සංඝරත්නයට. පිණ්ඩපාත පච්ච වෙක්කනතා. පිණ්ඩපාතය පිළිබඳව ගරු කළ යුතුයි. දැන් හිතන්නකෝ ගිහි උදවිය දෙන පිණ්ඩපාතයෙන්නේ පින්වතුනි අපි යැපෙන්නේ. ස්වාමීන් වහන්සේලා වශයෙන් අපි වළඳන බත් ඇටයක් ගානේ තියෙන්නේ දායක පින්වතුන්ගේ ශ්‍රමය, දායක පින්වතුන්ගේ ධනය, දායක පින්වතුන්ගේ වෙලාව. එතකොට කාලය, ධනය, ශ්‍රමය තමයි කැප කරලා ස්වාමීන් වහන්සේලාට මේ දාන ටික දෙන්නේ. මේ අඳින සිවුර, මේ පළඳින සිවුර, එතකොට පාත්‍රය, මේ සියල්ලම දායකයන්ගෙන් අපිට ලැබෙන දේවල්. එතකොට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මහා සංඝරත්නය වශයෙන් මේ සිව් පිරිකර පිළිබඳව, එහෙම නැත්නම් මෙන්න මේ කියන්නා වූ දායකයන් විසින් දෙනු ලබන මේ පිරිකර පරිස්කාර පිළිබඳව සහ පිණ්ඩපාතය පිළිබඳව නිතර ප්‍රතිවේක්ෂා කළ යුතුයි, ගරු කළ යුතුයි. ඒක ගරු කරනකොට පින්වතුනි ඒ මහා සංඝරත්නයට වීරයක් ලැබෙනවා. මොකක්ද ඒ ලැබෙන වීරය? පරපටිබද්දා මේ ජීවිකාති. උන්වහන්සේලා අනුන් වෙනුවෙන් මේ ජීවිතේ කැප කරනවා. අනුන් වෙනුවෙන් මේ ජීවිතේ කැප කරලා උන්වහන්සේලාගේ ගුණධර්ම වැඩි දියුණු කරන ගමන්ම පින්වතුනි ඒ සතර පේරුවේ දායකාරකාදී පින්වතුනුත් මේ නිර්වාණ මාර්ගයට අරගෙන යනවා. එතකොට පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන ඊළඟ කාරණාව තමයි දායජ්ජ මහන්ත පච්ච වෙක්කනතා. දායජ්ජ මහන්ත පච්ච වෙක්කනතා කියලා කියන්නේ පින්වතුනි දායාද පිළිබඳව ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. දැන් මේ දායාද කියලා කියන්නේ පින්වතුනි භෞතික දායාද නෙමෙයි. දැන් අම්මගෙන් තාත්තගෙන් දරුවන්ට ලැබෙනවනේ දායාද. එතකොට ඒ දායාද ලැබීම තුළින් දරුවෝ සතුටටපත් වෙනවනේ. මෙතන දේශනා කරන්න පින්නතුනි භෞතිකව ලැබෙන දායාද නෙමෙයි. මෙතනදී දේශනා කරන්නේ ශ්‍රද්ධා, සීල, හිරියොත්ප්ප ආදී සප්තාර්ය ධනය පිළිබඳව. එතකොට මේ සප්තාර්ය ධනය අපිට ලැබෙන්නේ පින්නතුනි මේ භාග්‍යවතුන් වහන්සේ විසින් මේ ධර්මය අපිට ලබා දුන්න නිසා. එතකොට මෙන්න මේ කියන දායාදේ අපිට ලැබෙනවා. එහෙනම් කුමක් තිබුණොත්ද? අපිට වීරය තිබුණොත්. එතකොට එහෙනම් ඒ පිළිබඳව හිතලා, ඒ පිළිබඳව මනස්කාරයක් ඇති කරගෙන එහෙනම් වීරය කියන චෛතසිකය වැඩිය යුතුයි. ඊළඟට දේශනා කරනවා පින්නතුනි මම කෙටියෙන් පැහැදිලි කරගෙන යන්නම්. සත්තු මහන්ත පච්ච වෙක්කනතා. සත්තු මහන්ත පච්ච වෙක්කනතා කියන්නේ ශාස්ත්‍රූවරයාණන් වහන්සේ පිළිබඳව ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. දැන් බලන්නකො පින්වත්නි අපේ භාග්‍යවතුන් වහන්සේ බෝසත් අවදීදී සාරා සංකේය කල්පලක්ෂයක් පෙරුම්දම් පුරලන මේ උතුම් ධර්මය අවබෝධ කරගත්තේ. දැන් පින්වතුනි අපිට මාර්ගය හොයා යන්න අවශ්‍ය නැහැ. අපිට මාර්ගය පෙන්වලා දීලා තියෙන්නේ. අපි දැන් කළ යුත්තේ මාර්ගයේ ගමන් කිරීමයි. එහෙනම් මේ මාර්ගය හොයාගන්න අපේ බුදුහාමුදුරුවෝ මොන තරම්නම් කැපකිරීමක් පින්වත්නි සිද්ධ කළාද? සංසාර ජීවිතයේ අවස්ථා අනන්තවත් ලැබුණ සෝවාන් වෙන්න.
රහතන් වහන්සේ නමක් බවට පත් වෙන්න. හැබැයි ලෞතුරා බුදු බව පතන බෝධිසත්වයෙක් භව ගමනේ කිසිම භවයකදී ලෞතුරා බුදු බව ලබා මිස සෝවාන් සකදාගාමී ආදී ඵලවලටපත් වෙන්නේ නැහැ. ඒක කැපකිරීමක්. කවුරු වෙනුවෙන්ද? ලෝක සත්වයා වෙච්ච අපි වෙනුවෙන් කරනු ලබන කැපකිරීමක්. ඒ නිසා පින්තුණේ භාග්‍යවතුන් වහන්සේ මේ මහා කැපකිරීමක් සිද්ධ කරලා බෝසත් අවදීදී මේ උතුම් ධර්මය සොයාගත්තා. පින්තුණේ එහෙනම් ඒක නිතර අපි ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. බුද්ධානුස්සතිය වැඩි යුතුයි. ඒ බුද්ධානුස්සතිය වැඩිම තුලින් ඒ පිළිබඳව ප්‍රත්‍යවේක්ෂා කිරීම තුලින් ඔන්න අපේ වීරිය තව මොකද වෙන්නේ? අපේ වීරිය වැඩි දියුණු වෙනවා. ඊළඟට පින්නතුනි දේශනා කරනවා ජාති මහන්ත පච්ච වෙක්කනතා. ජාති මහන්ත පච්ච වෙක්කනතා කියන්නේ මේ කල්යාණ මිත්‍ර ශාසනය පිළිබඳව පින්නතුනි ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. භාග්‍යවතුන් වහන්සේ බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා සැනසී වදාළ මේ උතුම් ශාසනයක් අපිට ලැබිලා තියෙන උතුම් ජාතියක් අපිට ලැබිලා තියෙනවා. එහෙනම් පින්නතුනි මේකෙන් අපි ප්‍රයෝජනයක් ලබා ගන්න ඕන. මේකෙන් අපි ප්‍රයෝජනයක් ලබා ගන්න ඕන පින්නතුනි ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් ඇතුව තමයි අපි මේ ඉපදිලා තියෙන්නේ කියලා. ඊළඟට පින්නතුනි දේශනා කරනවා සබ්‍රහ්මචාරී මහන්ත පච්ච වෙක්කනතා. සබ්‍රහ්මචාරී මහන්ත පච්ච වෙක්කනතා කියලා කියන්නේ පින්නතුනි අතීතයේ වැඩ සිටිය සබ්‍රහ්මචාරීන් වහන්සේලා හෝ වර්තමානයේ ඔබ සමගේ වැඩ සිටින සබ්‍රහ්මචාරීන් වහන්සේලා ඒ උන්වහන්සේලාගේ වීරිය වඩවමින් උන්වහන්සේලා ඒ අවබෝධය කරා යන ගමනට කරනු ලබන කැපකිරීම පිළිබඳව ඔබ ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. එසේ ප්‍රත්‍යවේක්ෂා කිරීම මගින් පින්වතුනි ඔබේ වීරිය වැඩි දියුණු වෙනවා. ඊළඟට පින්වතුනි දේශනා කරනවා කුසීත පුද්ගල පරිවර්ජනතා. කුසීත පුද්ගල පරිවර්ජනතා කියලා කියන්නේ කම්මැලි කුසීත පුද්ගලයන්ගෙන් ඈත් විය යුතුයි. ආරද්ධ විරිය පුද්ගල සේවනතා. ආරද්ධ පුද්ගල විරිය සේවනතා කියලා කියන්නේ පින්වතුනි ඇරඹි වීරියෙන් යුක්තව බොහෝමත්ම වීරිය සහිත පුද්ගලයන් ආශ්‍රය කර යුතුයි. ඒ කියන්නේ කල්යාණ මිත්‍රයන් නිරන්තරයෙන්ම ආශ්‍රය කරනකොට ඔබේ වීරිය වැඩෙනවා. දැන් මේ විදියට ධර්ම දේශනා සිද්ධ කරද්දී මේ බණ අහන්ට එන්න මේ විදියට අපි පින්කම සිද්ධ කරනවා කියලා වීරියෙන් යුක්තව ඔබත් සමග මේ පින්කම් කටයුතු සිද්ධ කරන කටින පින්කම් ආදී කටයුතු සිද්ධ කරන කල්යාණ මිත්‍රයෝ ඉන්නවා. ඒ අයත් එක්ක ඔබ නිතර කටයුතු කරද්දී මොකද වෙන්නේ? ඔබේ තියෙන අර වීරිය තව වැඩි දියුණු වෙනවා. එහෙනම් අවබෝධය කරා මේ ගමන් කරන්න. ඊළඟ කාරණාව පින්නතුනි දේශනා කරනවා තදදි මුත්තතා. තදදි මුත්තතා කියලා කියන්නේ මේ තියෙනා වූ වීර්ය කිසිම අවස්ථාවක නැති කරගත යුතු නැත. මේ වීර්ය අයින් කරගන්න විනාශ කරගන්නේ නැතුව ඔබේ ඒ ඇරඹි වීර්යෙන් යුක්තව කටයුතු කරන්න ඕන සතර ඉරියව්වෙදිම. සිටගෙන සිටිද්දි වාඩි වෙලා සිටිද්දි නිදාගෙන සිටිද්දි මේ ආදී වශයෙන් සතර ඉරියව්වෙදිම පින්නතුනි මේ වීර්ය වඩන්ට ඕන. මේ වීර්ය බැහැර නොකළ යුතුයි. තුර පින්නතුනි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ ආදී වශයෙන් කරුණු 11ක් කොහොමද අපේ තිබෙන්නා වූ වීර්ය බෝධි අංගයක් වශයෙන් වැඩි දියුණු කරගන්නේ කියලා. දැන් එතකොට ඔබට වැටහෙනවා පින්නතුනි වීර්ය කියන්නේ අපේ මානසික මෙතෙන්දි වීර්ය කියලා සඳහන් කරන්නේ අපේ මානසික වීර්ය බෝධි අංගයක් වශයෙන් වැඩි දියුණු කිරීම. නිසා පින්නතුනි ඔබ කල්පනා කරගන්න ඕන දැන් මෙතන මේ අපි සඳහන් කළේ බොහෝම කෙටියෙන් මේ කරුණු. මේ කෙටියෙන් සඳහන් කරපු කරුණු දීර්ඝව ඔබ සොයලා බලන්න ඕන. කරුණෙන් කරුණ ඔබ සොයලා බලන්න ඕන. සොයලා බලලා ඒ කරුණු ජීවිතයට අරගෙන ඒ අනුව ඔබ වීරිය වඩන්න ඕන. එහෙම වීරිය වඩනකොට මොකද වෙන්නේ? ඔබේ තියෙන වීරිය තව තවත් වැඩි දියුණු වෙලා අන්න ඔබ ලං කරගන්න බලාපොරොත්තු වන ඒ ඵලය ලබා ගන්න ඔබට හැකියාව පුළුවන්කම තියෙනවා. ඒ නිසා පින්නතුනි සසර ජීවිතේ භවයෙන් භවයට ඉපදිලා අපි මේ සිද්ධ කරන්නේ අන්නේ වීරිය වැඩි දියුණු කිරීමයි. අද මේ බණ දේශනාව අහලා ඔබ සිද්ධ කළේ
ඒ වීරිය වැඩි දියුණු කිරීමයි. සාරා සංකේය කල්පලක්ෂයක් බෝසතාණන් වහන්සේ ඒ භවයෙන් භවයට ඒ වීරිය වැඩි දියුණු කළා. පින්තුනි මේ වැඩි දියුණු කරන මානසික වීරිය, ඒ කියන්නේ බෝධි අංගයක් වෙනුවෙන් ඔබ වැඩි දියුණු කරන වීරිය කොයිවත් තැනකදී නැති වෙන්නේ නැහැ. ඔබේ ඒ ඵලය, සෝවාන් ඵලය, සකදාගාමි ඵලය, අනාගාමි ඵලය, අරහත් ඵලය කියන ඒ ඵලවලට පැමිණෙන තුරු මේ වීරිය වැඩි දියුණු වෙනවා. මෙන්න මේ ආකාරයට ඔබ වීරිය වැඩි දියුණු කිරීමේ ප්‍රත්‍යවේක්ෂාව සිද්ධ කළොත්. එනිසා මේ අවස්ථාවේදී කල්පනා කරගන්නට පින්වත් ඔබ හැම දෙනාම මේ විරිය බොජ්ජංගය පිළිබඳව ධර්මානුශාසනාවක් මේ ශ්‍රවණය කරන්නට යෙදුනි. විරිය බොජ්ජංගය පිළිබඳව කෙටි දේශනාවක් මේ සිද්ධ කළේ. නිසා පින්නතුනි මේ බොජ්ජංග ධර්ම සවිස්තරාත්මකව විස්තර කරන්නට කියොත් බොහෝ කාලයක් වෙලාවක් යනවා. බොහොම සංක්ෂිප්තව තමයි මේ දේශනා කළේ. ඒ නිසා ඔබ මේක හොඳට වටහා ගන්න ඕන. එහෙනම් පින්නතුනි ආරම්භ වීරයෙන් යුක්තව ඔබ මේ පින්කම සිද්ධ කළා. ආරම්භ කරන ලද වීරයෙන් යුක්තව මේ පින්කම සිද්ධ කළා. මේ පින්කමට දායකත්වයේ දරුව මේ පින්නතුන් මේ සිද්ධ කර ගන්නට දුණු පින්කමෙන් ජනිත වුණා වූ පින පළමු කොට දෙවියෝ අනුමෝදන් වේවා. දෙවියන්ගේ දේව ආරක්ෂාව, දේව රැකවරණය, ඇල්ම බැල්ම පින්නත් ඔබ හැම දෙනාගේම ජීවිතවලට ලැබේවා. ඒ වගේම ඔබ බලාපොරොත්තු වන ආකාරයට ඒ කටින මහා පින්කම සිද්ධ කර ගන්නට දෙවියන්ගේ දේව ආශිර්වාද වේවා. දෙවියෝ පැතූ බෝධියකින් උතුම් නිවනින් නිවී සැනසේවා කියන චේතනාව ඇති කරගන්නට. ඒ වගේම පින්නතුනි මේ ධර්මානුශාසනාවෙන් ජනිත වුණා වූ පින මිය පරලොවගේ ඥාතීන්ට අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම ධර්මානුශාසනාවේ ප්‍රධාන දායකත්වයේ දරන පින්වතුන් නමින් මිය පරලොවගේ සියලු ඥාතීන්ටත් ඒ වගේම මෙවර කටින මහා පින්කමේ දායකත්වයේ දරමින් කටයුතු කරන ඒ පින්වත් පිරිස නමින් මිය පරලොව ගිය සියලු ඥාතීන්ටත් ඒ වගේම අගෝස්තු මාස පළවෙනි දින හදිස්සියේම ජන්මාන්තරගත වන්නට යෙදුන මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ආදි ශිෂ්‍ය ප්‍රියංගකාම් පීරිස් මැතිතුමාටත් ඒ වගේම ජූලි මාස 29 වෙනි දින හදිස්සියේම ඒ ජන්මාන්තරගත වන්නට යෙදුන මහා නාම විද්‍යාලයේ 1992 කණ්ඩායමේ චන්දිම පබසර ප්‍රේමදාස ඒ මහත්මාණන්ටත් මේ පින්පෙත් අනුමෝදන් වේවා. මේ නම් සඳහන් කළ පින්වතුන් ප්‍රධාන කොටගත් පින්වත් ඔබ හැමදෙනා නමින් මිය පරලොව ගිය ඥාතීන්ද මේ නම් සඳහන් කර මිය පරලොව ගිය ඥාතීන්ද පින් අනුමෝදන් වේවා. භවගාමී ජීවිතය සැපවත් කර ගනිත්වා. සුගතිගාමී වේවා. ලොවේ ලෞතුරු උතුම් අජරාමර අමා මහ නිවනින් සැනසීම ලබත්වා යයි සාදු ප්‍රාර්ථනය සිද්ධ කරමු. ඒ වගේම පින්වතුනි මේ පින්කම සිද්ධ කිරීමේදී ඔබ හැම දිනාටම අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා සිද්ධ කරමින් මේ සියලු පින්කම් සිද්ධ කරන්නට අවස්ථාව ලබා දුන් බෙරික් ශාක්‍ය මුනි සදහම් සෙනසුනේහි අති ගෞරවනීය විහාරාධිපති අති ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ප්‍රධාන විහාරස්ත මහා සංඝ රත්නයට අපි ආශිර්වාද කරමු. නායක ස්වාමීන් වහන්සේ ප්‍රධාන විහාරස්ත සියලු මහා සංඝ රත්නය නිදුක් වේවා නිරෝගී වේවා. උන්වහන්සේලාට පැතූ බෝධියකින් නිර්වාණ ධර්මය අවබෝධ කර ගැනීමෙහිලා ඒ සිදු කරනු ලබන සියලු පාරමී ධර්මයන් වැඩි දියුණු කර ගන්නට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ පින්කම් සිද්ධ කරන්නට මේ මිය පරලොවගේ ප්‍රියංගකාම් පීරිස් මැතිතුමාට පින් අනුමෝදන් කිරීම උදෙසා තුසිතා ගුණසේකර මහත්මියත් ඒ වගේම මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමයත් සම්බන්ධ වෙනවා. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ මහා නාම විද්‍යාලීය ආදි ශිෂ්‍ය සංගමයේ සම්බන්ධ වුණා චන්දිම පබසර ප්‍රේමදාස මැතිතුමාට පින් අනුමෝදන් කිරීම සඳහා. ඒ වගේම පින්නතුනි මේ ධර්ම දේශනාවේ ඉතිරි දායකත්වයේ දරන්ට යෙදුන ඒ සියලු පින්නතුන්ගේ නාම ලේඛනයත් මේ ධර්ම දේශනාවේදී ඒ වාගේ මේ අවසානයේදී ඔබට දැක බලා ගන්නට හැකියාව ලැබෙනවා. ඉතින් විශේෂයෙන් මේ නම් සඳහන් ඉදිරියේදී
නම් සඳහන් වන ධර්මදේශනාවේ දායකත්වයේ දරන ඒ සියලු පින්වතුන්ටත් මේ උතුම් වූ පින්කමෙහි අනන්ත වූ ආශිර්වාද බලයෙන් පින්වත් ඔබ හැම දෙනාගේම ජීවිතයට තුනුරුවනේ ආශිර්වාදය වේවා වේවා. දෙවියන්ගේ දේව රැකවරණේ ආශිර්වාදය වේවා. මෙලව ජීවිත තව තවත් දියුණුවෙන් දියුණුවටම පත් වේවා. පරලොව ජීවිතද වාසනාවන්ත වේවා. පින්වතුනි, ඔබේ සිතෙහි යම්කිසි යහපත් ප්‍රාර්ථනාවක් ඇද්ද? ඒ සියලු යහපත් ප්‍රාර්ථනාවන් පෝය දාට පිරිපුන් සුපුන් සඳක්සේ සමෘද්ධිමත් වේවා. මෙලව පරලොව දෙලොව වාසනාවන්ත වේවා. දෙලොව ජීවිත කෙලවර උතුම් නිවනින් නිවී සැනසෙන්ට අපි හැම දිනාටම මේ ධර්ම දේශනාවද පාරමී බලයක්ම වේවා වේවා යයි සාදු ප්‍රාර්ථනය සිද්ධ කරන්ට. හැම දිනාම වැඳ ගන්න අපි දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. තුනුරුවනේ අනන්ත වූ ආශිර්වාද බලයෙන් ඔබ හැම දිනාටම සෙතක් ශාන්තියක් යහපතක්ම උදා වේවා. සාදු සාදු සාදු.